database management system එකේ 25 වෙනි question set එක ගැන ඉතින් මේකේ අපි ඉස්සෙල්ලාම කියනවා find the average in the first term mathematics subject ඒ කියන්නේ පළවෙනි term එකේ first term එකේ mathematics subject එකේ average එක ගන්න කියලා කියනවා අපිට අපි ගමු මේ විදිහට අපිට මෙතනින් පුළුවන් select AVG කියලා දීලා average එක ගන්න අපේ students mark record එකේ marks වල අපිට පුළුවන් මෙතන from එකක් දීලා අපේ students mark exam record එක දෙන්න ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් inner join කරගන්න අපේ subject එක ඊට පස්සේ අපිට මෙතනින් on එකක් දීලා subject id එක equal කියලා බලන්න ඕනේ අපේ student exam mark record එකේ තියෙන student exam mark record එකේ තියෙන අපේ subject id එකට ඊපස්සේ අපිට කියනවා අපිට term එකක් ගන්න ඕනේ එතකොට අපිට පුළුවන් මෙතනින් inner join කරගන්න පුළුවන් අපිට අපේ exam term එක ඊට පස්සේ මෙතනින් on එකක් දීලා අපිට පුළුවන් exam term එක dot අපේ term id එක ගන්න ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් අපේ record එක student exam mark record එක dot අපේ exam term id එක ගන්න මේ විදිහට ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපේ condition එක දාන්න where කියලා අපේ subject එක ඕනේ මේ subject එක dot subject name එක equal වෙන්න ඕනේ අපිට මෙතනින් කියලා දෙන්නේ mathematics subject එකට ඒතර අපිට මෙතනින් mathematics එක දාගන්න පුළුවන් සහ අපිට කියනවා මෙතනින් exam term එක ඒතර අපිට පුළුවන් මෙතනින් exam term dot exam term id එක exam term name එක exam term name එක equal කියලා බලන්න පුළුවන් අපිට first term එකට ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ විදිහට අපේ query එක execute කරගන්න එතකොට average එක තියෙනවා අපේ mathematics subject එකට 72.47 ඊට පස්සේ බලමු අපි ඊළඟ question එක අපිට මොකක්ද කියන්නේ කියලා ඊට පස්සේ කියනවා find the average in the second term sinhala subject එකේ average එක හොයන්නලු second term එකේ අපි එකතු වෙමු මෙතන කරන්න තියෙන්නේ select avg අපිට ඕනේ අපේ student exam mark record එකේ එතකොට අපිට මේක මේ විදිහට student exam mark record එක ගන්න පුළුවන් ඊට පස්සේ අපිට මේ විදිහට දීලා අපේ dot marks ටික ගන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතනින් from එකක් දෙන්න පුළුවන් from එකක් දීලා මෙතනින් මේ විදිහට student exam mark record එක දෙන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් inner join එකක් දෙන්න ඕනේ inner join එකක් දීලා අපිට ගන්න පුළුවන් මෙතනින් අපේ subject එක ඊට පස්සේ අපිට මෙතනින් on එකක් දීලා subject dot අපේ subject id එක ගන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් subject id එක සහ අපිට පුළුවන් අපේ students exam mark record එක තියෙන subject id එක equal කියලා බලන්න ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් ආය inner join එකක් දාගන්න පුළුවන් අපේ exam term එකට මෙතනින් අපිට පුළුවන් exam underscore
term dot අපේ term id එක සහ අපිට පුළුවන් අපිට මෙතනින් ඔන්න දාලා බලන්න පුළුවන් අපේ exam term dot term id equal කියලා බලන්න අපේ student exam mark record එකේ තියෙන exam term id එකට ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපේ condition එක දෙන්න අපේ subject එක තියෙන subject name එක වෙන්න ඕනේ අපිට subject name එක වෙන්න ඕනේ අපේ සිංහල අපේ මෙතන අපේ database එකේ තියෙන සිංහල කියලා නෙමෙයි මට මතක හැටියට අපේ subject එක අපි මෙතන තියෙනවා සිංහල language and literature කියලා. ඊට පස්සේ අපිට මෙතන සිංහල language and literature කියලා මේ විදිහට දෙන්න පුළුවන් සහ අපිට මෙතන and එක දීලා සහ කියලා අපිට පුළුවන් මෙතනින් අපේ exam term එක තියෙන term name එක equal කියලා බලන්න පුළුවන්. term name එක අපිට තියෙන්නේ second term එක ගන්න. ඒතකොට අපිට පුළුවන් මෙතන exam term එකට ගියා. මෙතනින් data වලට ගියා අපිට exam term name එක මේ විදිහට අරගෙන අපිට second term කියලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් මේ query එක මේ විදිහට execute කරගන්න පුළුවන්. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ science subject එකට අපේ සිංහල language and literature subject එකට second term එකේ අරන් තියෙන average ලකුණු සංඛ්‍යා මෙතනින් 88.885ක් විතර බලා ගන්න පුළුවන් වෙනවා. අපිට කියන තුන්වෙනි ප්‍රශ්නේ find the average of the marks by Sachitra Wickramasinghe student in all subjects in the exam held on 2020 7 July 10. ඒ කියන්නේ අපේ සචින්තා වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් තම සබ්ජෙක්ට් එකකටම අරන් තියෙන ඇවරේජ් ලකුණු සංඛ්‍යාව බලන්න කියනවා එක්සෑම් එකේ තියෙන අපේ 2020 7/10 තිබ්බ එක්සෑම් එකේ අපි ඇවරේජ් එක බලමු. එතකොට අපිට මෙතනින් ඕනේ select average එක ඕනේ අපේ average එක අපිට ඕනේ අපේ students mark record එකේ students mark record එකේ marks වල it on students mark record එක from මෙයා අපිට මෙතනින් ඉන join එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් අපේ student table එක ගන්න පුළුවන්. student table එකේ on එකක් දාලා අපිට student dot index number එක ගන්න පුළුවන් සහ අපිට මෙතනින් බලන්න ඕනේ අපේ student exam mark record එකේ index number එක equal වෙනවද කියලා මෙතනින් අපි ඉන join එකක් දාන්න ඕනේ ආයෙත් අපේ exam term එකට ඊට පස්සේ අපිට මෙතනින් ඔන්න එකක් දීලා exam term එක dot term id එක equal කියලා බලනවා අපේ student record එකේ තියෙන student එකේ තියෙන exam term id එකට ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් අපේ condition එක දෙන්න where කියලා අපිට පුළුවන් අපේ condition එක දෙන්න මෙතනින් මේ විදිහට where කියලා අපේ student exam id එක අපිට ගන්න පුළුවන් අපේ student ගේ name එක
student dot first name එක equal වෙන්න ඕනේ අපිට දීලා තියෙන first name එකට first name එක සචිත්‍රා ඊට පස්සේ අපේ and student dot last name එක equal වෙන්න ඕනේ වික්‍රමසිංහගේ කියන එකට ඊට පස්සේ අපිට තව ඕනේ and exam term එකේ exam term name exam term date එක ඕනේ අපිට exam term date එක අපිට ඕනේ date එක equal වෙන්න ඕනේ 2020 7/10 කියන එකට අපිට මෙතන දෙන්න ඕනේ අපේ ස්ටුඩන්ට්ගේ නම සචිත්‍රා වික්‍රමසිංහගේ ඒ කියන්නේ අපිට අපේ ස්ටුඩන්ට් ටේබල් එකේ data වලකින් එයාගේ අපේ index number එක ගන්න පුළුවන් අපිට මේ විදියට index number එක අරන් student dot අපිට පුළුවන් එයාගේ index number එක මේ විදියට දෙන්න index number එක මෙතන equal වෙන්න ඕනේ ඊට පස්සේ අපිට එයාට කියන්න ඕනේ අපේ exam date එක මෙදා කියලා ඊට පස්සේ අපිට මේක පුළුවන් මේ විදියට execute කරගන්න එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ විදියට අපේ සචිත්‍රා වික්‍රමසිංහගේ මේ දවසේ තිබ්බ exam term එකේ තිබ්බ subject වල average එක මේ විදියට ඊට පස්සේ අපි බලමු arrange the marks by all students of class 11A in the first term in ascending order ඒ කියන්නේ අපිට arrange කරන්න ඕනේ 11A ශ්‍රේණියේ ඉන්න ස්ටුඩන්ට්ස් ලාගේ මාක්ස් ටික ෆස්ට් ටර්ම් එකේ මාක්ස් ටික ascending order එකට එතකොට අපිට මෙතන කරන්න තියෙන්නේ select all from අපිට ඕනේ මාක්ස් ටික 1A එකේ ඉන්න කට්ටියගේ පුළුවන් මෙතනින් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටික ගන්න ස්ටුඩන්ට්ස් මාක් රෙකෝඩ් ටික ගන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතනින් දෙන්න පුළුවන් මාක්ස් ටික මේ ඕන හින්දා අපිට ස්ටුඩන්ට්ස් මාක් රෙකෝඩ් ටික ඩොට් අපිට පුළුවන් මාක්ස් ටික ගන්න අපිට මේ විදිහට මාක්ස් ටික ගන්න පුළුවන් මෙතනින් ඊට පස්සේ මෙතනින් from එකක් දීලා අපිට මෙතනින් from එකක් දීලා අපේ මෙතනින් අපේ ස්ටුඩන්ට්ස් එක්සෑම් මාක් රෙකෝඩ් ටික ගන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතනින් inner join එකක් ගහන්න ඕනේ inner join එකක් දාන්න ඕනේ අපේ ස්ටුඩන්ට් එකට ඊට පස්සේ මෙතනින් on එකක් දීලා student id index number එක equal ද කියලා බලනවා අපේ student exam mark record එකේ තියෙන student index number එකට ඊට පස්සේ මෙතනින් අපි condition එකක් දෙන්න ඕනේ ඊට පස්සේ අපි මෙතනින් inner join එකක් ගන්න ඕනේ අපේ students ලගේ class එකට එතකොට අපිට මෙතනින් class එකට ගන්න පුළුවන් inner join එකක් ඊට පස්සේ මෙතනින් on එකක් දීලා class එක අපිට පුළුවන් equal ද කියලා බලන්න class එක අපිට බලන්න පුළුවන් student dot class එකට equal ද කියලා බලන්න පුළුවන් ඊට පස්සේ අපිට මෙතනින් කියන අපිට 11A ශ්‍රේණියේ කට්ටියගේ ඔක්කොම ලකුණු ටික ගන්න කියන්නේ ඒතකොට අපිට මෙතනින් condition එකක් දාන්න පුළුවන් ව්‍යා එකක් දීලා අපිට පුළුවන් class name එක equal වෙන්න ඕනේ
11A කියලා මේ විදිහට ක්ලාස් 11A වෙන්න ඕනේ. ඊට අපිට මේක පුළුවන් ඕඩර් කරන්න ඕඩර් by අපේ ස්ටුඩන්ට්ස් මාක් රෙකෝඩ් එකේ තියෙන මාක්ස් එක අපිට කියන්නේ ascending order එක කරගන්න කියලා. ඒ කියන්නේ ASC කියලා අපිට මේ විදිහට දීලා මේක අපිට මේ විදිහට query කරගන්න පුළුවන්. එතකොට අපිට මෙතන 11A ශ්‍රේණියේ ලකුණු ටික ascending order එකට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ question set එකේ 25 වෙනි question එක කරන්නේ.